PB කාණ්ඩයේ මේ Toyota Dolphin van එකට ලීසින් එකක් තියෙනවා. ඔයාට ලීසින් එක ගෙවාගෙන යන්න මේ වාහනය විකුණනවා. මේ වාහනය ගැන සම්පූර්ණ විස්තරයක් වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. හිමිකරුගේ දුරකථන අංකය වීඩියෝ එක අවසානයේ සඳහන් කරලා තියෙනවා. හිමිකරුටම කතා කරලා වැඩි විස්තර දැනගන්න. ඔයාගේ ඉතාම ඉක්මනින් විකුණා ගැනීමට තියෙන ඉඩමක්, නිවසක්, වාහනයක්, භාණ්ඩයක් හෝ සේවාවක් ගැන වගකීමක් සහිතව ඉතා සාර්ථක වීඩියෝ වෙළඳ දැන්වීමක් නිර්මාණය කර ප්‍රචාරය කරගන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට කතා කරන්න. වැඩි විස්තර දැනගන්න www.podimalli.lk web අඩවියට හෝ podimalli.lk app එකට පිවිසෙන්න. ඔබගේ පහසු වෙනුවෙන් ලින්ක් සහ දුරකථන අංකය පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. නිට්ටඹුවේ තියෙන මේ Toyota Dolphin van එක 2003 2010 අවුරුද්ද, දිග දොර හතර ඔටෝමැටික්. නිවසේ පාවිච්චි කරන මේ වාහනේ ඉතා හොඳම නඩත්තුවක් යටතේ තියෙන වාහනයක්. අඩුපාඩු කිසිවක් නැහැ. කම්පැනි තත්ත්වයෙන්ම මේ වාහනේ තියෙනවා. මේ වෑන් එක ලීසින් එක ගෙවාගෙන යන්න ඔයාට දෙන නිසා මේ හිමිකරු මේ වාහනේට අතට ඉල්ලන්නේ 25,75,000ක්. ඒකත් මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ඒ වගේම වාරික 54ක් තියෙනවා 1,39,000 ගානේ. ඔයාට මේ වෑන් එක වටිනවා කියලා හිතෙනවා නම් හිමිකරුට කතා කරන්න. මෙන්න දුරකථන අංකය 071 050 92 73 071 050 92 73 කතා කරලා වාහනය ගැන ඒ වගේම ලීසින් එක ගැන සියලු විස්තර දැනගන්න. මිල අඩුවට හෝ පහසු ගෙවීමේ ක්‍රමයට ඔයාට හොඳ වාහනයක් සොයා ගන්න පුළුවන්. දිනපතා ප්‍රයෝජනවත් වීඩියෝ නරඹන්නත් පුළුවන්. නිශාන් ඔටෝ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාට ගොඩක් ස්තුතියි.